කවුද අනේ ඔය කෑ ගහන්නේ? ටීචර් කියනවා හොඳේ, හැබැයි නම් ලියා ගන්න බෑ. අද කවුද අතු ගහන්න ඉන්නේ? මේ අමල් විමල් ඔය දෙන්න ඉන්නව නේද? ඇවිල්ලා අතු ගහන්න. මෙන්න කොස්ස. කෑ ගහන්න එපා බං. මේ මීටින් එක ඉවර වෙනකන් ටීචර් මට පන්තිය බාර දීලා ගියේ. තොපි එක්ක කෑ ගහන්න එපා ප්‍රින්සිපල්ට කියනවා ඈ. ආයි කිව්වේ නෑ කියන්න එපා. අමල් මේ වෙලාව බලපංකෝ කීයද කියලා. මේ උඹලට ආයි කියන්නේ නෑ. අතු ගාපන් මේක ආ. අතු ගාපල්ලකෝ බං අද කවුද ඉන්නේ? තොට ඔන්න අතු ගාගනි. හරි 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 එහෙනම් මං අතු ගන්නම් කොස්ස දීපන්කෝ. අඩෝයි කෑ ගහන්න එපා බං. ආවොත් එහෙනම් මං ඉවරයි බං. උඹලා නෙමෙයිනේ බං ගස් යන්නේ. පිනා ගොප්පියා පිනාගේ තාත්තා ගොප්පියා. කරගන්න එපා බං සීරියස් කියන්නේ. පිනා පිනා. අඩේ මං කියන දෙයක් නෙමෙයි බං ටීචර්නේ කිව්වේ බං. උඹලා මං කියන දේ. අඩෝ මං උඹලගේ පන්ති නායකයා බං. කොල්ලෝ එක්ක අඩිය ගාලා පුරුද්දකුත් නෑ මම මේ දුකට නටන්නේ.